வணக்கம் සියලු දෙනාටම ආයුබෝවන් අද පුතේ මම ඔයාලට ඉස්සලාම් පාඩම කියලා දෙන්න හදන්නේ දෙක ශ්‍රේණියට දෙකේ පන්තියට ඔයාලට ඉස්කෝලේ විෂය නිර්දේශ අනුව තමයි මම දැන් දෙමළ උගන්වන්න හදන්නේ උගන්වන්නේ නොමිලේ දැන් පහුගිය දවස්වල කොරෝනා නිසා ඔයාලට ඉස්කෝලේ යන්න බැරි වුණානේ දැන් පහුගිය ඩීසල් ප්‍රශ්නයි තෙල් ප්‍රශ්න නිසා සතියේ දවස් 3ක් වගේ තමයි ඉස්කෝලේ තිබ්බේ දැන් මම හදන්නේ මුළු විෂය නිර්දේශෙමින් දෙක වසරේ ගත්තාම ඔයාලට චුට්ටයි තියෙන ගොඩක් නැහැ. පාඩම් 10කින් වගේ මුළු විෂය නිර්දේශෙම උගන්වන්න හදන්නේ. ඔයාලට තියෙන නොමිලේ මේ පාඩම ඉගෙන ගන්න විනාඩි 10ක් විතර තියෙයි. විදුලිය තියෙන වෙලාවට, ඒ වගේම data තියෙන වෙලාවට ඔයාලට ඕන වෙලාවක රැත් දවාලක් කියලා නැහැ. YouTube නාලිකාවට ගිහිල්ලා තමයි හැබැයි බලන්න ඕන. කොහොමද දන්නවද? දෙමළ හාමුදුරුවෝ කියලා සිංහලෙන් ටයිප් කරපුවාම YouTube නාලිකාවට ගිහිල්ලා මගේ channel එක එනවා. ඒකට තමයි මම මේ පාඩම් දාන්නේ. එතකොට දැන් ඉස්සෙල්ලා දැන් අද තියෙන දෙක ශ්‍රේණිය එක කොටස. පාඩම එක කොටස. ඊට පස්සේ ඔයාලා ලියාගත්තයන් පස්සේ මේටි පාඩම් කරගත්තයන් පස්සේ තව සතියෙන් සතියෙන් පාඩම් එන්නේ. සතියෙන් එනවා දෙක ශ්‍රේණිය දෙමළ පාඩම දෙක කොටස. අන්න ඊට දෙක කොටස අපි බලලා ලියා ගන්න. එතකොට ඔයාලට තව පොතක් බලන්න ඒව මුකුත් ඕනේ නැහැ. මේ විෂය නිර්දේශයේ ඉස්කෝලේ උගන්වන ටික තමයි මම දැන් මේ උගන්වන්නේ නොමිලේ. ඔයාලට පුළුවන් මේ ටික බලලා ලස්සනට ලියා ගන්න. දැන් මේ බලන්නකො මේ ලියලා තියෙනවා මම මේ නායි බල්ලා பூனை பூசா කාහම් කපුටා කිලි ගිරවා අනිල් ලේනම් දැන් මේ පුතේ දැන් සමහර ඉස්කෝලවල 1 2 3 4 5 යනකම් මේ දෙමළ අකුරු ගන්නන්න එපා කියලා තියෙන පුංචි ඔයාලට. ඒ නිසා ටීචර්ලා සමහරට මේ શબ્ද කරන විදිය විතරයි දෙන්නේ. ඔයාලට සමහර ඉස්කෝල ළමයි දක්ෂයි ලියනවා. ඒ ඉස්කෝල උගලන්ට අමතරව සමහර අය ප්‍රයිවට් පන්ති යනවානේ. පුද්ගලික පන්ති වල ගිහලා එයා අකුරුත් එක අපිට වඩා එයා අකුරු ලියනවා. එතකොට දැන් කැමති අයට මේ දෙමළ වචනෙත් එක්කම શબ્ද කරන විදිය සිංහල අර්ථය දෙකම ලියා ගන්න පුළුවන්. කැමති අය එහෙම ලියා ගන්න. මේ නායි කියලා මෙහෙම ලියද්දී දැන් මෙහෙම සිද්ධියක් තියෙනවා. මේ තියෙන දෙමළ වල හල් කිරීම. මේ තියෙන සිංහල වල හල් කිරීම શબ્ද කරන විදිය දානකොට. හැබැයි සිංහල භාෂාවේ මෙහෙම හල් කිරීමක් කියන්නේ නැහැ. ඒකට දාන්නේ මොකද්ද දන්නවද? එතෙන්ට දාන්නේ මෙහෙම ස්පිල්ලා. එතකොට මෙතෙන් තෙන්න ඕනේ හරිනම් ස්පිල්. එතකොට නායි. හැබැයි මෙතන බලලා එතකොට දෙමළ දන්නේ කෙනා බලනවා මෙතෙන් ස්පිල්ලාවත් මෙතෙන් තෙන්න ඕනේ මෙහෙම දෙමළ අකුරේ. මෙහෙම කොටසක් එන්න ඕනේ කියලා. ඒ නිසා මේක ප්‍රශ්නයක් කරගන්න එපා ඔයාලා. මේ විදිහටම ලියන්න. නායි. එතකොට නායි කියන්නේ බල්ලා. பூனை කියන්නේ කවුද? පූසා. කාහම් කියන්නේ කපුටා. කිලි කියන්නේ ගිරවා. අනිල් කියන්නේ ලේනම්. දැන් පැහැදිලිද? දැන් ලියා ගන්න බලන්න. මම ලියා ගන්න විනාඩි 2ක් විතර දුන්නොත් මදි නේද ඔයාලට? නෑ මම පාඩම් පැහැදිලි කරන්න. ඊට පස්සේ ඔයාලා ලියා ගන්න. මම පාඩම් පැහැදිලි කරලා ඔයාලගෙන් අයින් වෙනවා. ඊට පස්සේ වීඩියෝ එක එහෙම තියෙනවා ඔයාලට ලියා ගන්න පුළුවන්. දැන් ඔයාලා මම කියපු එක තේරුණා නේද? නායි බල්ලා. பூனை பூசா. பூனை කාහම් කපුටා. කිලි ගිරවා. අනිල් ලේන. පැහැදිලිද? දැන් එහෙම ඊට පස්සේ කියව පාඩම් කරන්න. කියව ලියන්න ඔයාලා. හොඳට පැහැදිලි කරගන්න. හොඳට කියවන්න. දැන් ඊළඟ සතිය ඔයාලට පාඩම එනකොට පුළුවන් මේ වචන 5යි තියෙන පාඩම් කරගන්න. වචන තියෙන්නේ 5යි. වචන 5 ඔයාලට පුළුවන් හොඳට පාඩම් කරගන්න. හරි ලේසි. පැහැදිලි නේද? එතකොට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මම දුරකථන අංකෙත් අපි දාලා තියෙනවා. ඔයාලට පුළුවන් කෝල් එකක් දීලා අහන්න. තේරෙන්නේ නැත්නම් පැහැදිලි නැත්නම් මගෙන් අහන්නත් පුළුවන්. මම පැහැදිලි කරලා දෙනවා. මං හිතනවා දැන් තේරෙන්නේ නැති කියලා. ඒ ඉස්කෝලේ යනකොට එහෙම සමහර අය ටීචර්ලා උගන්වද්දි ලියන්නේ නැහෙනි කම්මැලි. දැන් දෙමව්පියෝ වගේ ළඟ ඉන්නවනම් මේවා පැහැදිලි බබාලා වාඩි කරවලා පැන්සලක් අරගෙන ලස්සනට ලියවන්න. පැන්සලයි මකන කෑල්ලේ ගත්තාම ලියන්න පුළුවන්. මොකද හේතුව පැන්සලේ ලියද්දී මකන කෑල්ලෙන් වැරදුණු මකනවා. හැබැයි පැන්සලේ ලියන්නේ ඇයි දන්නවද? අකුරු දෙමළ අකුරුත් ලියනවා නම් ගොඩාක් වටිනවා. ඒතකොට පුංචි කාලේ ඉඳලම ඔයාලට හුරු වෙනවා. ඊළඟ මම මේ අකුරු ලියන විදිහත් ඔයාලට කියලා දෙනවා. ඔයාලගේ ඉස්සලා මූලික පාඩම ඉවරලා විෂය නිර්දේශ අනුව ටික ඉවර වෙලා මම අකුරු ඔක්කොම ඔයාලට එකින් එක පැහැදිලි කරනවා. අකුරු ටික ලියවනවා. ලියවලා ඊට පස්සේ අකුරු ලිව්වගෙන් පස්සේ ඔයාලා 3 වසරට යනකොට තවත් හොඳට දෙවන්න පුළුවන්. අකුරෙන්ම ලියන්න පුළුවන්. ඒ නිසා මේක හොඳට පැහැදිලි කරගන්න ඕනේ.
මේ උඩ ලියලා තියෙනවා දෙක ශ්‍රේණිය කියලා. මේ නායි බල්ලා, පූනෙයි පූසා, කාහම් කපුටා, කිලි ගිරවා, අනිල් ලේනා. මේ වගේ පාඩම් 10ක වීඩියෝ 10කින් වගේ මට පුළුවන් ඔයාලට මුළු විෂය නිර්දේශයෙන්ම උගන්වන්න. ඉතින් ඔයාලා මොකද කරන්න ඕනේ? මේ පාඩම් ඔක්කොම ඉගෙන ගන්න නොමිලෙම නිකම් ඉගෙන ගන්න කරන්න ඕනේ. මොකද්ද කරන්න ඕනේ? දෙමළ හාමුදුරුවෝ කියන YouTube නාලිකාවට ගිහිල්ලා ඔන්න බලන්න පුළුවන් ඔයාලට. එතෙන්ට සම්බන්ධ වෙන්න. අනිත් කාරණාව තමයි පුද්ගලී පන්ද අපි යනකොට බස් ගාස්තු රත්යව දැන් බස් නෑ වාහන නෑ. ඒකයි අපි මේ පාඩම් මාලාව දාන්න ඔයාලට අපේ සිංහල පාසල් සිංහල දරුවන්ට ඉගෙන ගන්න ඉක්මනටම පහසු වෙනවා. ඔන්ලයින් නේ තියෙන්නේ. දැන් පහුගිය දවස් ඔන්ලයින් කරන්න බෑ සමහර අයට මේ විදුලිය යනවා කරන්ට් එක යනවා. ඒතකොට එතන ගැටලුවක්. නැත්තම් කවුරු හරි පොඩි ඔයාලට කවුරු හරි ළඟ ඉන්න ඕනේ. නැත්තම් සමහර ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. අපිත් එහෙම පන්ති කරා නමුත් පුංචියට අමාරුයි. දැන් ඕන විවේකීව මේක නැවත රිවයින් කර ආපහු අපිට බලන්න පුළුවන්. හරි ලේසි. එහෙමනම් දැන් මං විනාඩි ගාණක් තියෙනවා මේක ලියා ගන්න ඔයාලට. ඔයාලා වීඩියෝ එක දිහා බලලා ලස්සනට ලියා ගන්න. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි. අපි නැවත හමු වෙමු. එල්ලෝරුකුම් වණක්කම්.